ස්වාමිනී අපි මුළු මුලින්ම ස්වාමීන් වහන්සේ මේ මුළු ප්‍රදේශෙම බාර කරන්න යනවා. ஏசப்பா நாங்க முழுவதுமாக இந்த பிரதேசம் முழுவதும் ஒப்பு கொடுத்து ஜெபிக்க போகிறோம். පියාණනි මේ ප්‍රදේශේ පුරාවටම ඔබ වහන්සේගේ වචනේ ව්‍යාප්ත වෙන්න ඕනේ. இந்த பிரதேசம் முழுவதும் உடைய வார்த்தை கடந்து செல்லணும். මන්ද ස්වාමිනී බොහෝ දෙනා විනාශ වෙන්නේ ඔබ වහන්සේව නොදන්නාකම නිසා. ஏனென்றால் அநேகர் கெட்டு போகிறது உடைய வார்த்தை அறியாதபடியினால. ස්වාමිනී ඔබගේ වචනයක පැහැදිලිවම කියනවා அப்பா உடைய வார்த்தை தெளிவா சொல்லுது. දැනගැන්ම නැතිකමෙන් මාගේ ශනක විනාශ වෙනවා කියලා ස්වාමිනී. என் ஜனங்கள் அறியாமையினாலே சங்காரமாகிறார்களா? ස්වාමිනී ඔවුන් සියදිවි නසා ගන්න යන්නේ. அப்பா அவர்கள் தற்கொலை பண்ணிக்கொள்ள போறாங்க. ස්වාමිනී ඔවුන් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්නේ. அப்பா அவங்க போதை வஸ்துக்கு அடிமையாகிறாங்க. ඔවුන් වෛශ්‍යාකම් කරන්න පියාණනි. அப்பா வேசித்தனம் பண்றாங்க. තරුණ කාලේ තමන්ගේ ජීවිතය අහිමි කරගන්නේ. அப்பா வாழ்ந்த பிரயாணத்தை தன்னுடைய வாழ்க்கையை அழித்துக் கொள்ளுறாங்க. බැවුම් කාර්යව නොදන්නාකම නිසායි ස්වාමිනී. ரட்சகராகிய கிறிஸ்து அறியாதபடியினால. ස්වාමිනී ඔබ වහන්සේ ඔවුන්ට ප්‍රේම කරනවා. அப்பா நீங்க அவர்களை நேசிக்கிறீங்க. ස්වාමිනී ඔබගේ ප්‍රේමය ස්වාමිනී මේ ප්‍රදේශය පුරාවටම ව්‍යාප්ත වෙන පිණිස. அப்பா உங்களுடைய அன்பு இந்த பிரதேசம் முழுவதும் கடந்து போகும்படியாக. ස්වාමිනී මේ කිලිනොච්චිය තුල තියෙන සියලුම සභාවන් බාර කරනවා அப்பா පියාණනි. இந்த கிளிநொச்சி பகுதியிலே எல்லா சபைகளை ஒப்பு கொடுத்து ஜெபிக்கிறோம். ස්වාමිනී මේ සභාවන් තුලින් සුභාරංචිය ව්‍යාප්ත වෙන්න ඕනේ. அப்பா இந்த சபைகள் மூலமாக சுவிசேஷங்கள் பரவணும். යේසුස් වහන්සේගේ සත්‍යතාවය ව්‍යාප්ත වෙන්න அப்பா ඕනේ. கிறிஸ்துவின் சத்தியம் பரவணும். ස්වාමිනී යේසුස් වහන්සේගේ ආලෝකය ව්‍යාප්ත වෙන්න அப்பா ඕනේ. கிறிஸ்துவின் வெளிச்சம் பரவணும். ස්වාමිනී ඔබගේ වචනේ කිව්වා කන්දක් උඩ තියෙන නුවරක් සංගවන්න බෑ කියලා அப்பா පියාණනි. உடைய வார்த்தை சொல்லுது மலை மேல் இருக்கிற பட்டணத்தை மறக்க முடியாதுன்னு. ස්වාමිනී සභය කියන්නේ ඔබගේ දරුවන් පියාණනි. அப்பா சபைங்கிறது உங்களுடைய பிள்ளைகள் தானே. ස්වාමිනී ඔබගේ දරුවන් තුලින් මේ ආලෝකය විහිදෙන්න ඕනේ அப்பா පියාණනි. உங்களுடைய பிள்ளைகள் மூலமா இந்த வெளிச்சம் பரவணும் ஆண்டவரே. ස්වාමිනී ඔබගේ දරුවන් තුලට ආලෝකය පෙනිදහස් කරන්න. அப்பா உங்களுடைய பிள்ளைகளுக்குள்ள வெளிச்சத்தை கட்டளையிடுங்க. ස්වාමිනී මේ දරුවන් දකින හැම කෙනෙක්ම ක්‍රිස්තුස් වහන්සේව දකින පිණිස. அப்பா இந்த பிள்ளைகள் பார்க்கிற யாரை கிறிஸ்து பார்க்கணும். ස්වාමිනී මේ දරුවන් දකින හැම කෙනෙක්ම පසුතැවෙන පිණිස. அப்பா இந்த பிள்ளைகள் பார்க்கிற யாரும் மனம் திரும்பணும். ස්වාමිනී හැම කෙනෙක් තුලින්ම ක්‍රිස්තුස් වහන්සේ වෙලිදලා වෙන පිණිස. அப்பா எல்லாருக்குள்ளேயும் கிறிஸ்து வெளிப்படும்படியாக. ස්වාමිනී ක්‍රිස්තුස් වහන්සේගේ ආදරේ හැම දරුවෙක්ම පුරවන්න පියාණනි. அப்பா உங்களுடைய அன்பினால எல்லாரையும் நிரப்புங்க ஆண்டவரே. ස්වාමිනී ඔබගේ වචනේ කියනවා ස්වාමිනී සමාදානයේ වචනේ ගෙනියන්නා වූ අයවලුන්ගේ පාද කන්දක් උඩ කොපමණ අලංකාර அப்பா දෙකක්. உங்களுடைய வார்த்தை சொல்லு சுவிசேஷங்கள் சுமந்து செல்கிற பாதங்கள் எவ்வளவு அழகானவைகள் என்று. ස්වාමිනී ඔබගේ දරුවන්ගේ පාද අලංකාර කරන්න සුභාරංචිය அப்பா පියාණනි. உங்களுடைய பிள்ளைகளுடைய பாதங்களை அலங்கரிக்கிற அந்த சுவிசேஷத்தை. ස්වාමිනී ඔබගේ නාමය දරන හැම දරුවෙක්ම அப்பா உங்க நாம தரித்த எல்லா பிள்ளைகளும். ස්වාමිනී මේ වෙලාවේ ඔබ ස්පර්ශ කරනවා. அப்பா எல்லாம் உங்க நாம் தொடுங்க ஆண்டவரே. ස්වාමිනී මේ සුභාරංචිය බරත්තේ දාන්න அப்பா ස්වාමිනී. சுவிசேஷ பாரத்தை கொடுங்க ஆண்டவரே. ස්වාමිනී හැම දරුවෙක්ම නිදහස් කරන්න පියාණනි. அப்பா எல்லா பிள்ளைகளை தொடுங்க ஆண்டவரே. ස්වාමිනී ඔබ වහන්සේ දුන්නා වූ මහා ආඥාව පියාණනි ඒක. அப்பா நீங்க பெரிய கொடுத்த பெரிதான கிருபை ஆண்டவரே. ස්වාමිනී ඒක බොහෝ දෙනා අමතක කරලා තියෙන සුභාරංචිය. அப்பா அநேகர் சுவிசேஷத்தை தள்ளி இருக்கிறாங்க. ස්වාමිනී ඒක උන්ට දෙන්න පියාණනි. அப்பா நீங்க சுவிசேஷ பாரத்தை கொடுங்க. යේසුස් වහන්සේගේ මනාපය. இயேசு கிறிஸ்துவின் நாமத்தினால. මේ කාරණා උදෙසා කෙනෙක් මැදහත්